ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක සෙල් කරන්න ඕන අයිඩියල් කස්ටමර් හොයාගන්නේ කොහොමද? අද අපි යුනිකෝර්න් ෆැක්ටරි තුලින් කතා කරන්නේ ඒ ගැනයි. මගේ නම ජයහන් විජේසිංහ. දැන් සාමාන්‍ය ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් එකේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක ඔයගොල්ලෝ සෙල් කරලා කරන්නේ ඉන්කම් එක ජෙනරේට් කරගන්න එක. ඔයගොල්ලෝ හැම ස්ටාර්ට්අප් ෆවුන්ඩර්ම බලන්නේ කොහොමද මේ ඉන්කම් එක මැක්සිමයිස් කරන්න කියලා. ඒ කියන්නේ පුළුවන් තරම් රෙවෙනියු එකක් හොයාගන්න තමයි හැම ෆවුන්ඩර්ම බලාපොරොත්තු වෙන්නේ. දැන් මේක කරද්දී ගොඩක් වැදගත් ඕගොල්ලෝගේ අයිඩියල් කස්ටමර් හොයාගන්න එක. අයිඩියල් කස්ටමර් කියලා කියන්නේ ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක පර්චේස් කරන්න ක්වොලිෆයිඩ් හොඳම පුද්ගලයෝ ටික. උදාහරණ හැටියට ගත්තොත් ඔයාගේ ප්‍රොඩක්ට් එක ඇවිල්ලා ලක්ෂරි කා එකක් නම් හරිද? නැත්නම් අපි කියමු ලක්ෂරි චොක්ලට් එකක් කියලා. චොක්ලට් එකක් අපි හිතමු රුපියල් 6000ක් විතර කියලා ප්‍රයිස් එක. දැන් ඔයා ගිහලා මේ ප්‍රොඩක්ට් එක දැම්මොත් හන්දියේ තියෙන කඩේට රයිට්. දැන් ඔයා මෙතන ඔයා ටාගට් කරන කස්ටමර්ස්ලා ගොඩක් වෙනස්. ඒගොල්ලෝගේ පර්චේසින් පවර් එක සෑහෙන අඩුයි. හැබැයි ඔයා ගිහිල්ලා ඕක දැම්මොත් ස්පා සුපර් මාකට් වගේ හයි එන්ඩ් සුපර් මාකට් එකකට එහෙමනම් ඔයාට ඒ ප්‍රොඩක්ට් එක සෙල් කරන්න පුළුවන්. මොකද ඔයාගේ අයිඩියල් කස්ටමර් ඇවිල්ලා ස්පෙන්ඩින් කැපැසිටි ටිකක් උඩින් ඉන්න කට්ටිය. ඒ නිසා මේ ඔයගොල්ලෝගේ සේල්ස් වැඩි කරගන්න නම් මේ ටාගට් කස්ටමර් එක හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. අපි මේකට කියනවා ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් එකේ මාකට් සෙග්මන්ට් එක කියලා. ඉතින් කොහොමද මේ මාකට් සෙග්මන්ට් එක අයිඩෙන්ටිෆයි කරගන්නේ? මේකෙදි ස්ටේජස් තුනක් තියෙනවා. පළවෙනි ස්ටේජ් එක තමයි ඔයගොල්ලෝගේ අයිඩියල් කස්ටමර් සෙග්මන්ට් එක ඔයගොල්ලෝ කඩා ගන්නවා ඩෙමෝග්‍රැෆික්ස් සහ සයිකෝග්‍රැෆික්ස් කියන එක පාවිච්චි කරලා. ඩෙමෝග්‍රැෆික්ස් කියලා කියන්නේ කස්ටමර් කෙනෙක් ගත්තොත් එයාව එක්ස්ටර්නලි මනින්න පුළුවන් එක එක පැරාමීටර්ස්. උදාහරණයක් හැටියට ගත්තොත් කස්ටමර්ගේ වයස වෙන්න පුළුවන්. නැත්නම් ජෙන්ඩර් එක, ඒ වගේම රිලිජන් එක, රේස් එක, ඉන්කම් ලෙවල් එක, එයාගේ ජොබ් එක, ඔකියුපේෂන් එක, මේවා තමයි අපි ඒ වගේම ජියෝග්‍රැෆික් ලොකේෂන් එක මට අමතක වුණා ගොඩක් වැදගත් දෙයක්. මේ වගේ දේවල් තමයි අපි ඩෙමෝග්‍රැෆික් කියලා හඳුන්වා දෙන්නේ. දැන් අපි උදාහරණයක් හැටියට ගත්තොත් අපිට කියන්න පුළුවන් අපේ අයිඩියල් කස්ටමර් ඇවිල්ලා අවුරුදු 20යි 25යි අතර මේල්ස්ලා අපි කියමු ඔයාගේ ප්‍රොඩක්ට් එක ෂේවිං ක්‍රීම් එකක් කියලා. මගේ අයිඩියල් කස්ටමර් සෙග්මන්ට් එක ඇවිල්ලා ඇඩල්ට්ස්ලා between 18 to 45 or above, right? Shaving cream can be used by anyone. Males, yes, it's a shaving cream. ඒ වගේම ලොකේෂන් එක ගත්තොත් ඔයා ටාගට් කරන්නේ mainly urban population. ඒ කියන්නේ ලොකු cities. ඉන්කම් ලෙවල් එක ගත්තොත් මාසෙකට රුපියල් 20000ක විතර වැඩි පඩියක් ගන්න එක. මොකද ඔයාගේ ෂේවිං ක්‍රීම් එක චුට්ටක් එක්ස්පෙන්සිව් එකක්. ඒ විදිහට ඔකියුපේෂන් එක ගත්තොත් ස්ටුඩන්ට්ස්ලා වෙන්න පුළුවන්, නැත්නම් වර්කින් ප්‍රොෆෙෂනල්ස්ලා වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ප්‍රොඩක්ට් එක අනුව ඩෙමෝග්‍රැෆික්ස් වලින් ඔයාගේ අයිඩියල් කස්ටමර්ව උගලන්ට ඩිෆයින් කරගන්න පුළුවන්. දෙවෙනියට යන කැටගරිය තමයි සයිකෝග්‍රැෆික්ස් කියන්නේ. සයිකෝග්‍රැෆික්ස් කියන්නේ කස්ටමර්ගේ බිහේවියර් එක. පළවෙනි දේ තමයි මෙයා කොයි වගේ ලයිෆ් ස්ටයිල් එකක් තියෙන කෙනෙක්ද? මොන වගේ බිලීෆ්ස්ද තියෙන්නේ? එයාගේ හැබිට්ස් මොනවද? ඉන්ට්‍රස්ට්ස් මොනවද? රයිට්? ඒ එයාගේ තියෙන කැරක්ටරිස්ටික්ස් තමයි අපි මේ සයිකෝග්‍රැෆික්ස් කියලා හඳුන්වා දෙන්නේ. උදාහරණ හැටියට ගත්තොත් ඔඩෙල් වගේ කම්පනි එකක්. රයිට්? ඔඩෙල් වගේ කම්පනි එකකින් අතරම කරන්නේ ඒගොල්ලෝ රිටේල් ස්ටෝර් එක ක්ලෝත් සෙල් කරනවා ටිකක් හයි එන්ඩ් මාකට් එකකට. ඒකේ සයිකෝග්‍රැෆික්ස් ගත්තොත් ඒගොල්ලෝ ටාගට් කරන අයිඩියල් කස්ටමර් ඇවිල්ලා ටිකක් ෆැෂන් වලට කැමති, රයිට්? එක්සෙසිව්ලි පොඩ්ඩක් ස්පෙන්ඩ් කරන්න කැමති, රයිට්? ලස්සනට ඉන්න කැමති, ඒ වගේම ඉම්පල්ස් බයර්ස්ලා කියන්නේ දැක්කහම මොන හරි පර්චේස් කරන කට්ටිය. හැබිට්ස් ගත්තොත් shopping වලට කැමති, ෆැෂන් වලට කැමති, රයිට්? ඒ වගේ කට්ටිය තමයි සයිකෝග්‍රැෆිකලි ඇනලයිස් කරොත් ඔඩෙල් එකේ අයිඩියල් කස්ටමර් සෙග්මන්ට් එක. ඉතින් ඕක තමයි ඔයගොල්ලෝ පළවෙනිටම කරන්න ඕන ඔයගොල්ලෝගේ මාකට් සෙග්මන්ට් එක ඩිෆයින් කරද්දී ඔයගොල්ලෝගේ අයිඩියල් කස්ටමර් කවුද කියන එක සයිකෝග්‍රැෆික්ස් සහ ඩෙමෝග්‍රැෆික්ස් පාවිච්චි කරලා මැප් අවුට් කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි දැන් ඔයගොල්ලෝ බලන්න ඕන ඔයගොල්ලෝගේ මාකට් සයිස් එක කොච්චර ලොකුද පොඩිද කියලා. රයිට්? මම ඉස්සෙල්ලා කිව්වනේ අපි ප්‍රොඩක්ට් එක නිර්මාණය කරන්නේ එකේට දෙන්නෙට විකුණන්න නෙමෙයි. රයිට්? අපිට ඕන වැඩිපුර පුළුවන් තරම් සෙල් කරලා මේකෙන් රෙවෙනියු එකක් හදාගන්න. දැන් ඔක කරද්දී අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ මාකට් සයිස් කියන එක ඇනලයිස් කරලා බලන්න ඕන. ඒ කියන්නේ බේසිකලි කියනවා නම් ඔයගොල්ලෝගේ මාකට් එක ගත්තොත් කී දෙනෙක් ඉන්නවද? රයිට්? පොටෙන්ෂල් කස්ටමර්ස්ලා. දැන් මේක කරද්දී ප්‍රධාන වශයෙන් ඔයා යූස් කරන්න ඕන ඩේටා ಜಾති දෙකක්. පළවෙනි ඩේටා ಜಾති තමයි ස්ටැටිස්ටිකල් ඩේටා. ඒ කියන්නේ ෆැක්ට්ස්.
right දැන් ලංකාවේ පොඩ්ඩක් මේ statistical data ගන්න ටිකක් අමාරුයි එහෙනම් ඔයගොල්ලෝ ටිකක් smart වෙන්න ඕන මේක ගන්න මම ඔයගොල්ලන්ට උදාහරණ දෙකකුත් දැන් කියන්න දෙවෙනි type of data තමයි මම කියනවා ඒකට smart assumptions කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ හිතලා බලලා ගන්න guesses educated guesses මේවට කියන්නේ. අපි පළවෙනි උදාහරණ මෙහෙම ගමු. අපි හිතමු launch කරන්න යනවා කියලා company එකක් mobile app එකක් ඒක මාර්ගෙන් ඔයාලට පුළුවන් groceries deliver කරගන්න ගෙදරට. දැන් ඔයා මේ product එක launch කරන්නේ කොළඹ area එකට. මේකේ market size calculation එක ඇවිල්ලා මෙන්න මෙහෙමයි වෙන්නේ. මම ඉස්සලාම ගන්න number එක තමයි population of Colombo. මොකද මේ app එක අපි target කරන්නේ Colombo population එකට. ඒ population එකේ සාමාන්‍යයෙන් statistically බලද්දී 2.3 million විතර තමයි. කියන්නේ 2.3 million people ඉන්නවා කොළඹ. මම ඉස්සලාම කරන්නේ මම බලනවා internet users ලා කී දෙනෙක් ඉන්නවද කියලා. ලංකාවේ percentage එකක් හැටියට ගත්තොත් 52% විතර තමයි internet users ලා ඉන්නේ. එතකොට අපි 2.3 million වලින් 52% කියන්නේ සාමාන්‍යයෙන් 1.2 million people වගේ එනවා. තුන්වෙනි breakdown එක තමයි මම මේක target කරන්නේ youth population එකට. youth population එක කියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් 20 to 35 වගේ range එකකට. මොකද මේක smartphone app එකක් right through the smartphone only you have to order. කොළඹ youth population එක ඇවිල්ලා සාමාන්‍යයෙන් 20ක් විතර මේකත් statistical data එක 20කින් අපි මේක 1.2 million අඩු කරාම 240,000 විතර වගේ තමයි එන්නේ. දැන් මෙතන වෙනකම් මම මේ 240,000 potential customers කියන එක decide කරේ නැත්නම් calculate කරේ statistical data පාවිච්චි කරලා. මෙතන එහාට මම පොඩි assumption එකක් කරනවා. ඒ තමයි මම මේක target කරන්නේ සාමාන්‍ය මාසයකට 100,000 වලට වඩා income එකක් තියෙන කට්ටියට. මම ඒක assumption based ගන්නවා මේක 20% විතර ඇති කියලා. එතකොට 240,000 into 20% සාමාන්‍යයෙන් 80000ක් විතර තමයි ඔයගේ market size එක එන්නේ. එතකොට total market size එක මේ product එකට 80,000 people. දැන් ඔක අපි තව උදාහරණයක් කරලා බලමුකෝ. අපි හිතමු ඔයා ගලේවෙල town එකේ spa supermarket එකක් open කරනවා කියලා. If you are from ගලේවෙල please don't get offended by this. දැන් ගලේවෙල කියන්නේ හරි පොඩි town එකක් 20000ක් විතර ප්‍රමාණයක් කට්ටිය ඉන්නේ. spa supermarket එක සාමාන්‍යයෙන් target කරන්නේ ගොඩක් high end customer base එකක් එක්ක. ඒ නිසා තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ branches තියෙන්නේ ගොඩක් high end cities වල. ගත වත්තල කොළඹ ඒ වගේ areas වල. සාමාන්‍යයෙන් ඒගොල්ලන් target කරනවා මම assume කරනවා 200-300,000 per month වලට වඩා income එකක් තියෙන කට්ටිය. දැන් මේ percentage එක හැටියට ගලේවල town එකෙන් ගත්තොත් 5%කටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි මම predict කරන්නේ ඉන්නවා කියලා. එතකොට total market size එක වෙනවා 400ක්. දැන් ඒක ඇත්තටම viable නෑ market size එක පොඩි වැඩි. ඒ නිසා ඒ town එකට යන්නේක smart decision එකක් නෙමෙයි. ඉතින් ඒ විදිහට ඕගොල්ලන්ට strategic decision එකක් ගන්න පුළුවන් මේ market size එක හරියටම calculate කරලා බැලුවොත්. හැබැයි මේක වැරදිත් තේරුම් ගන්න එපා. දැන් අපි market segmentation කරද්දී අපි කියනවා හරි මේ product එකේ ideal market එක 20 to 30. එහෙමයි කියලා 45ක් එකකට product එක ගන්න තු ඉන්න එහෙම එකක් නැහැ. එහෙම ගන්න පුළුවන්. ඒවා exceptional cases. අපි මේ හැම වෙලාවෙම market segment එක define කරද්දී බලන්නේ majority එක. majority market එක. ඉතින් මෙන්න මේ විදිහට second step එක තමයි ඔයගොල්ලෝගේ මේ market size එක හරියට calculate කරගන්න එක. third step එක තමයි customer persona එකක් නිර්මාණය කරන එක. මොකද්ද මේ customer persona එකක් කියන්නේ? persona එක කියන්නේ ඇත්තටම sample snapshot එකක් ඔයගොල්ලෝගේ ideal customer කොයි වගේද කියලා කියන්නේ. උදාහරණයක් හැටියට ගත්තොත් මම ගන්නම් ඔයා හදනවා අලුත් විදිහේ බිස්කට් එකක්. අපි කියමු raspberries දාලා ටිකක් high end cookie එකක් වගේ. right? දැන් මේ cookie එකෙන් ඔයා ඇත්තටම ඉස්සලාම ඔය කරන ඕන market segmentation එක හදා ගන්න ඕන. ඔයාට අපි කියමු අපි මේක target කරන්නේ ගොඩක් teenagers ලට කියලා high end product එකක් හින්දා අපි කියමු අවුරුදු 15 ඉඳන් 22 තමයි majority market එක. ඔයා මේක කෙලින්ම sell කරන්නේ high end supermarkets වල. ඒ වගේම Instagram හරහා orders වලින් ඔයා මේ cookie එක sell කරනවා. ඒ ඔයාට තියෙන මේ customer persona එකක් කියලා කියන්නේ මේ segment එක හැටියට ඔයා sample customer එකව හදන්න ඕන. ඒ කියන්නේ ඔයා බොරු නමක් දාලා අපි කියමු ෂෙහාන් සිල්වා. right ෂෙහාන් සිල්වා තමයි මේ නම persona එකේ. මෙයා දැනට university එකේ second year එකේ ඉගෙන ගන්නවා private university එක. මෙයාගේ habits තමයි මෙයා ගොඩක් ආසයි foosball play කරන්න. එතකොට එයා ගොඩක් coffee shops වලට යන්න කැමතියි. ඒතර මෙයා use කරන brands ගත්තොත් මෙයා Netflix පාවිච්චි කරනවා, Spotify use කරනවා, Coffee Bean එකට යනවා ඒ brand එක use කරනවා, Nike, Adidas වගේ ඒවා use කරනවා. මෙයාගේ likes and dislikes ගත්තොත්
මෙයා ගොඩක් කැමති එලියට ගිහිල්ලා ගොඩක් එන්ටර්ටේන් වෙන්න, ස්පෝර්ට්ස් ප්ලේ කරන්න ගොඩක් කැමති, කෑම වලට ගොඩක් කැමති, අනිවාර්යෙන් කන්න බොන්න එලියට ගිහලා රෙස්ටෝරන්ට්ස් වලට. මේක පර්සන් එකක්. අපි තව පර්සන් එකක් ගමු. ගර්ල් කෙනෙක්ව. මෙයාගේ නම මොකද්ද? අපි කියමු කේෂ් ඩිසිල්වා කියලා. කේෂ් ඩිසිල්වා ඇවිල්ලා අවුරුදු 16යි. එයා බ්‍රිටිෂ් ස්කූල් එකේ ඉගෙන ගන්නවා. එයාගේ දැන්ට එයාට ඉන්කම් එකක් නැහැ. ඒ වුණාට එයාගේ පේරන්ට්ස්ලා දෙන්නම වැඩ කරනවා. තාත්තා හයි එන්ඩ් බිස්නස්මන් කෙනෙක්. monthly income එක 1.8 million විතර වගේ තියෙනවා. එයාගේ expenses ඔක්කොම paid. කේෂි හරි ගොඩක් ආස international brands පාවිච්චි කරන්න. පොඩි කාලේ ඉඳන් මෙයා use කරන්නේ Nike, Adidas ඒ වගේ foreign brands. එයාගේ habits ගත්තොත් එයා ගොඩක් කැමති TikTok කරන්න. එයාගේ eating patterns ගත්තොත් එයා vegan කෙනෙක්. pets ලට ගොඩක් ආසයි, makeup වලට ආසයි. ඒ වගේ profile එක. sample customers ලා කීප දෙනෙක්ගේ හදා ගන්න ඕනේ. ඒකට තමයි කියන්නේ customer persona එක කියලා. ඒකට marketing strategy එකක් නිර්මාණය කරද්දී sales කරද්දී මෙන්න මේ විදිහේ පුද්ගලයෝ, මෙන්න මේ කැමැති තියෙන මේ විදිය මේ වගේ characteristics තියෙන කට්ටිය කියලා බලලා ඔයගොල්ලෝගේ sales marketing strategies හදා ගන්න පුළුවන්. දැන් මේ persona එක හදද්දී මතක තියාගන්න ඕනේ imaginary විදිහට නෙමෙයි ඔයගොල්ලෝ මේක හදන්න ඕන. ඒ ඔයගොල්ලෝ මේ collect කරගත්ත ඒ research එක කරලා collect කරගත්ත data ඔයගොල්ලෝ නිර්මාණය කරා ඔයගොල්ලෝගේ demography and psychography එක use එකේ එන්නේ ඒක මාර්ගයෙන් තමයි ඒ කස්ටමර් ව නිර්මාණය කරන්නේ. මොකද කස්ටමර් පර්සනා කියන්නේ මේ ඉමේජිනරි පුද්ගලෙක් නෙමෙයි විතරක් නෙමෙයි. මෙයා ඇත්තටම ඔයගොල්ලෝගේ පර්ෆෙක්ට් අයිඩියල් කස්ටමර් කෙනෙක්ගේ මොඩල් එකක්. ඉතින් ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. ඉතින් මේ ටෙක්නික්ස් තුන පාවිච්චි කරලා ඔයගොල්ලෝ පුළුවන් අයිඩියල් මාකට් සෙග්මන්ට් එක හොයාගන්න. අයිඩියල් මාකට් සෙග්මන්ට් එක හොයාගත්තම ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් එකේ සේල්ස් ඇන්ඩ් රෙවෙනියු එක ඔයගොල්ලෝ මැක්සිමයිස් කරගන්න හොඳ chance එකක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. දිගටම Unicorn Factory YouTube channel එකත් එක්ක එකතුලා හිටියොත් මේක අලුත් දේවල් අරගෙන අපි හැමදාම එනවා. ඒ වගේම මම මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා අපිට ගොඩක් උදව් කරන US Embassy එකට සහ ඒකට අනුබද්ධ American Center ආයතනයට අපිට එක එක විදිහට දායක වෙනවට. ඉතින් දිගටම Unicorn Factory YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.